අද කුමා ව්ලොග් එකේ අපි යම් බලන්න බීච් එකේ කැම්පින්. නිදහසක් ඕන්න හිත නිදහස් කරගන්න නියම තැනකට තමයි අද අපි එක්ක. ලංකාවේ ඉන්න මගේ යාළුවන්ට මම ආරාධනා කරනවා මේ වීඩියෝ එක බලලි ඉවර වෙලා ඔයාලටත් පුළුවන් මෙතනට ගිහිල්ලා ඇත්තටම සතුටු වෙලා ඔළුව රිලැක්ස් කරන් ඉන්න. මේක තියෙන ලංකාවේ දකුණු පළාතේ නිල්වැල්ල කියන පැත්තේ. මේකට කියන්නේ බ්ලූ බීච් කියලා. මේක ඇත්තටම ටොම්බෝලාවක් කියන කණේ තමයි තියෙන්නේ. කාලයකට මුහුදත් එක්ක සම්බන්ධ වෙන කාලයකට මුහුදෙන් වෙන් වෙන දූපතක්. ඕගොල්ලන්ට පුළුවන් මෙතනට එනවා නම් මේක බාරකාර කට්ටියට කෝල් එකක් දීලා කතා කරන්න. Google Map එකේ සර්ච් කරා නම් ඕගොල්ලන්ට ඒකට අදාළ තොරතුරු ලබා ගන්න පුළුවන්. මෙතනට ඇවිල්ලා මේ කට්ටියගේ උපදෙස් වලට අනුව කැම්ප් සයිට් එකක් වෙන් කරගෙන ඕගොල්ලෝ රැයක් ගත කරනවා කියන්නේ ඕගොල්ලන්ගේ ජීවිතයට ලොකු සහනයක් හම්බ වෙන වැඩක්. අපි ගිනි මැලයක් එහෙම ගහලා කැම්ප් එක එළිය කරලා තමයි පටන් ගත්තේ. පේනවනේ අපේ කට්ටිය එකතු වෙලා මාර ජොලියක් ගන්න. පොඩි කට්ටියට හරිම සතුටුයි. මේ පණ්ඩිත ආච්චිලා සීයලාගේ පණ්ඩිත තරත් එක්ක තමයි අපි මේ බාබකිව් දාන්න මාළුව ලෑස්ති කරගත්තේ. මැගී සුප් කැටයක් කියලා දාන්නේ. ගෑනිම කියනවා නම් මං කවුරු කියලා.
පේනවනේ කට්ටිය හිතුව මතේ තැන තැන වාඩි වෙලා හරිම නිදහසේ කල්පනා කරනවා කතා කරනවා පුදුම නිදහසක් තියෙනවා. මේ වගේ ලස්සනට හඳ පායලා තියෙද්දි මල් වෙඩිල්ලක් දාන්නත් අපි අමතක කරේ නෑ. බලන්නකෝ යාළුවනේ. ගිනිමැලේ එලියයි හඳේ එලියයි දෙකම එක කැමරකට නම් හරියටම කලර් බැලන්ස් කරගන්න බැරි වෙලා. ඔයගොල්ලන්ට පේනවනේ හඳ පායලා පොල් ගස් අතරින් හඳ වැටලා තියෙනවා මාරම ලස්සනක් තියෙනවා. බලන් ඉන්න අපිට මාර නිදහසක් දැනෙනවා.
මල් වෙඩි ගහනකොට නම් පොඩි අය වගේම ලොකු අයත් කෑ ගහලා සතුටු වෙනවා. මොකද එච්චර ලස්සනයි මේ දර්ශනය. මේ අතර ඉතින් අපි නටලා සෑහෙන්න සතුටු වුණා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වීඩියෝ එකේ. එක පැත්තකින් හඳ එළිය අනිත් පැත්තෙන් ගිනි මැල එළිය. ඒ අතර සින්දු අපේ කට්ටිය සෑහෙන්න නටුවා. සෑහෙන්න සතුටු. ගොඩාක් රෑ වෙනකන් අපි ඔහොම නටනට හිටියා. රදුන් කපුරු සුල්ලන් රොදේ පිරුවට හැඳලා පැතුම් පඩුරු දෝත දරා දේවයාතිකා යදුම් හඟින් කම්පිත වී දිවනෙත් දැසිලා අඩතිර හැර බලනු මැනේ දෙවොල හිස් වෙලා සිලිටි දෙපා ගැටුණු බිනේ රංකහවනු පිදවුම් පටු සිරස චබාලා සනිවාලන්න යාදිලි ගැයනා ගලියගේ අරුමය නැද දෙවොල හිස් වෙලා මුසාවදන් සිත පත්ලේ සංගවා දෙවියන් හමුවේ මුසාවදන් සිත පත්ලේ සංගවා දෙවියන් හමුවේ ඉසුරු පතායා දින්නේ මිනිසම් සමුන් කපුරු සුලන් රොදේ පිරුවට හැදලා පැතුම් පඩුරු දෝත දරා දේවයාතිකා තියතුම් හඟින් කම්පිත වී දෙවනෙත් බැසිලා අඩතිර හැර බලනු කතරගම ඔබ එන්න යනවනම් කඳ කුමාරයා ලිට පෙම්බැන්ද කතරගම ඔබ එන්න යනවනම් කඳ කුමාරයා ලිට පෙම්බැන්ද කතරගම
සරෝජා අනුරාධා ආනන්ද සරෝජා රාමන් අනුරාධා එක්කෙනා දෙන්න නිදාගෙන නැගිටිනකොට පේනවනේ ඉර පායලා අපි නම් ඇත්තට වීඩියෝ උදාවක් දැක්ක මට රෙකෝඩ් කරගන්න බැරි වුණා. හරිම ලස්සන view එකක්. ඔයාලට පේනවනේ. දැන් කඩ යනවා නෑනේ කියේ. උදේ අපි ගියා මේ ටොම්බෝලාව කියන එකේ එහා කොන බලන්න. ඔගොල්ලන්ට පේනවනේ මුහුදෙන් වට වෙලා මාරම ලස්සනක් තියෙන්නේ. මේ වගේ මුහුදක මේ වගේ මැද්දේ කැම්පින් කරනවා කියන්නේ වෙනම නිදහසක්. මං ඔයගොල්ලන්ට ආරාධනා කරනවා ඔයගොල්ලන්ටත් පුළුවන් නම් නිවාඩුවකට ඇවිල්ලා මෙතන ඉඳලා යන්න. ඇත්තටම ඔළුව මාර විදියට නිදහස් වෙන තැනක්. එහෙනම් යාළුවනේ මේ ලස්සන ලෝකේ තව ලස්සන තැනකින් හම්බ වෙනවා. අපි අදට සමුගන්නවා.